අයිබෝවන් වාසනාවන්ත දරුවනි මම ඔයගොල්ලන්ව මාගේ සිසිර ඇකඩමියේ YouTube එඩියුකේෂන් නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. කොවිඩ් හැමුවේ පීඩා විඳින ඔයගොල්ලෝ වෙනුවෙන් මම අදත් ඔන්න අලුත් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ගෙන එනවා. අද මම තෝරාගත්තු පාඩම තමයි මම හිතන්නේ මේක තුන්වෙනි වාරයේ පළවෙනි පාඩම වෙන්න ඕනේ. තුන්වෙනි වාරයේ පළවෙනි පාඩම සමාන්තර ශ්‍රේණි පිළිබඳව සාකච්ඡා කරන්න. සමාන්තර ශ්‍රේණියක් කියන්නේ මොකක්ද? ඒකේ තියෙන පද පිළිබඳව ඒ සූත්‍ර තියෙනවා. සූත්‍ර පිළිබඳව ඒ වලින් ගණන් හදන්නේ කොහොමද කියන එක මේ පාඩමේදී අපි සාකච්ඡා කරනවා. මොකද්ද සමාන්තර ශ්‍රේණියක් කියන්නේ? මම මේ ලියලා තියෙන මේ ඉලක්කම් හතර බලන්නකෝ. 4 9 14 19 ඔය වගේ. මෙන්න මේ වගේ සංඛ්‍යා අනුක්‍රමයකට ගොනු කරලා තියෙන මේ සංඛ්‍යා අනුක්‍රමයකට බලන්න ඕනෑම අනුයාත කියන්නේ එක ළඟ කියන එක. අනුයාත පද දෙකක් කියන්නේ එක ළඟ තියෙන පද දෙකක්. ඕනෑම අනුයාත පද දෙකක් අතර වෙනස සමාන වන සංඛ්‍යා අනුක්‍රමයක් අපි කියනවා සමාන්තර ශ්‍රේණියක් කියලා. බලන්න එක ළඟ තියෙන පද දෙකක් අතර වෙනස මේකේ සමානද කියලා? සමානද? එහෙනම් මට කියන්න ඊළඟ පදේ කීයද? බැලුවාම ඊළඟ පදේ එන්න ඕනේ 24 නේ. 24 නේ. තේරුණා? ඕක ඉතින් 6 වසරේදීත් අපි වගේ රටාවක් දුන්නාම ලියන. මේකේ තියෙනවා ළමයි සංකේත කිහිපයක්. එතකොට ඒ සංකේතම පාවිච්චි කරන්න ඕනේ මේ පාඩමේදී. මේ බලන්න පළමු පදය. මෙතරම මේ තියෙන පළමු පදේ, මේ තියෙන දෙවෙනි පදේ, මේ තියෙන තුන්. අපි කියන්නේ මේක පද කියලා කියන්නේ. හොඳේ? පළවෙනි පදේ, දෙවෙනි පදේ, තුන්වෙනි පදේ, හතරවෙනි පදේ. එහෙනම් මේ පළවෙනි පදේ කීයද? ඒකට දෙන අකුර තමයි ඉංග්‍රීසි ඕඩියේ පළවෙනි අකුර සිම්පල් A, සිම්පල් අකුර පාවිච්චි කරන්නේ. එහෙනම් ඒ සමාන වෙනවා කීයටද? 4ට. ඊළඟට අර මම කිව්වා නේද අනුයාත පද දෙකක් අතර වෙනස. අන්න ඒකට අපි කියනවා පොදු අන්තරය කියලා. මේ සමාන්තර ශ්‍රේණිවල පොදු අන්තරය කියලා කියනවා. ඒකට අපි පාවිච්චි කරනවා සිම්පල් D අකුර. පසු පදයෙන් ඊට පෙර පදය අඩු කරන්න. දැන් අපි මෙහෙම එකක් තියෙනවා. විභාගයේදී අපෙන් ඇහුවොත් මේක මොන ශ්‍රේණියක්ද කියලා අපි මොකද කරන්න ඕනේ? මේක මොන ශ්‍රේණියක්ද කියලා ඇහුවොත් අපි කරන්න ඕනේ මේ හැම පද දෙකක් අතරම වෙනස පෙන්වන්න ඕනේ. සමානයි කියලා. මේ විදිහට. 9න් 4ක් පසු පදේ 9යි පෙර පදේ 4. 9න් 4ක් අඩු කරන්න. 4න් 9ක් නෙමෙයි 9න් 4ක්. අඩු කරාම කීයද? 5යි. ඔන්න එක. ඊළඟ එක අපි අඩු කරලා බලන 14න් 9ක්. 14න් 9ක් අඩු කරනවා. උත්තරේ කීයද? 14න් 9ක් අඩු කරාම උත්තරේ 5යි. 19න් 14ක් අඩු කරලා පෙන්නනවා. 19න් 14ක් අඩු කරලා පෙන්නනවා. උත්තරේ කීයද? 5යි. ඒ විදිහට අපෙන් ඇහුවොත් මොන ශ්‍රේණියක්ද කියලා අපි මේ හැම පද දෙකක් අතරෙම වෙනස පෙන්වන්න ඕනේ. දැන් එහෙනම් පද දෙකක් අතර වෙනස හැමතැනම සමානයිනේ. එහෙනම් කෙලින්ම ලියනවා එම නිසා D කියන්නේ පොදු අන්තරය නේද? එම නිසා D සමානයි කීයද? 5යි. වන සමාන්තර ශ්‍රේණියක කියලා ඒ ගානට අනුව ලියන. දැන් මෙතන මම වෙනස කියන්නේ පොදු අන්තරය හෙව්වේ. දැන් ඒගොල්ලෝ මෙහෙම කිව්වොත් මෙන්න මේ යන සමාන්තර ශ්‍රේණිය. ඒගොල්ලෝ කියනවා මේක සමාන්තර ශ්‍රේණියක් කියලා. ඒගොල්ලෝ කිව්වොත් පොදු අන්තරය හොයන්න කිව්වොත් අපි මේ ඔක්කොම හොයන්න ඕනේ. එක තැනක විතරක් හෙව්වහම ඇති. දැන් කාරණා දෙක පැහැදිලිද? මොන ශ්‍රේණියක්ද කියලා ඇහුවොත් හැමතැනම පෙන්වන්න ඕනේ. මෙන්න මේ සමාන්තර ශ්‍රේණියේ පොදු අන්තරය කීයද කියලා ඇහුවොත් අපිට පහසුම තැනින් පොදු අන්තරය හොයලා දෙන්න. ඇත්තටම පහසුම තැන 9න් 4ක් අඩු කරන එකනේ. ආන්ගේ පහසුම තැනින් අපි පොදු අන්තරය 5යි කියලා හොයලා දෙන්න. එතන මෙන්න මේක තමයි ඉස්සෙල්ලම අපි අවබෝධ කරගන්න ඕනේ.
මොකද්ද? අකුරු දෙකක් දැනට ඉගෙන ගත්තා. A ඉගෙන ගත්තා, D ඉගෙන ගත්තා. A කියන්නේ පළමු පදය, D කියන්නේ පොදුාන්තරය. ඒ වගේම දැන් මේ ශ්‍රේණියේ පද කීයක් තියෙනවද කියලා දන්නේ මේක ලියාගෙන යන්න පුළුවන් අනන්තය දක්වා. එතකොට 10 මේ 4 වෙනි පදේනේ මේ තියෙන්නේ. 5 වෙනි පදේ, 6 වෙනි පදේ, 7 වෙනි පදේ ඔය විදිහට අපිට ලියාගෙන යන්න පුළුවන්. එතකොට 10 වෙනි පදේ මෙතන ලියවෙන්න. ඒ කියන්නේ දැන් පද ගණන n ප්‍රමාණයක් නම් අපිට n වන පදය හඳුන්වන්න සංකේතයක් තියෙනවා. ඒකට අපි කියනවා capital T simple a. tn කියලා කියනවා. මොකද්ද? n වන පදය හඳුන්වන සංකේතය tn සමාන්තර ශ්‍රේණියක. එතකොට T1 කියලා කියන්නේ පළවෙනි පදය. T2 කියලා කියන්නේ දෙවෙනි පදය. මේ තියෙන්නේ T1. දැන් මේ ශ්‍රේණියේ නම් T1 සමානයි 4යි, T2 සමානයි කීයද? 9යි දැක්කද? අන්න ඒ විදිහට. Tn කියන්නේ n වන පදයට. ඒ වගේම අවසාන පදයටත් මේ සමාන්තර ශ්‍රේණියක අකුරක් තියෙනවා. මම ඒකත් මේ වෙලාවෙම දෙන්නම්. අවසාන පදය අපි දෙන අකුර මොකද්ද? simple l. එතකොට මේක මට ඕන වෙන්නේ මගේ මේ ඊළඟ වීඩියෝ එකේදී part 2 යටතේ තමයි මේ l අකුර ඕන වෙන්නේ. ඒක මතක තියාගන්න. හරිද? l අකුර ඕන වෙනවා. දැන් ඒක මම දුන්නේ. ඒක ඒ l අවසාන පදයට l අකුර කියලා මතක තියාගන්න. හොඳයි? දැන් චුට්ටක් බලමු මෙන්න මේ අපි දැන් කිව්ව ශ්‍රේණිය දිහා. අර පොදු අන්තරේ 5ක්නේ අපිට ආවේ, d සමානයි 5ක් නේද අපිට ආවේ. ඒ ශ්‍රේණිය දිහාම අපි බලමු සමාන ශ්‍රේණිය දිහා. ඒකේ පළවෙනි පදේ 4යි, t1 කියන්නේ 4යි, t2 කියන්නේ 9යි, t3 කියන්නේ 14යි, t4 කියන්නේ 19යි. අපි මේ හරිය තව පද ටිකක් තියෙනවා. 10 වෙනි පදේ තමයි මේ t10 කියන්නේ. ඒ වගේම මේ n වන පදයට තමයි tn කියන්නේ. දැන් අපි කිව්වා මේක 5න් 5ට එකතු වෙවි යන ශ්‍රේණිය. අර පොඩ්ඩක් බලමු දැන් මේක පොඩ්ඩක් විග්‍රහ කරලා. දැන් මෙතන 4 පළවෙනි පදේ 4. හරිද? ඊළඟට මොකද වෙලා තියෙන්නේ මේ 4ට අර පොදු අන්තරය එකතු වෙලා. දැන් මේකේ d සමානයි 5යිනේ. මේකේ d සමානයි 5යිනේ. එතකොට මේ පොදු අන්තරය එකතු වෙලා තමයි දෙවෙනි පදය හැදෙන්නේ. එහෙනම් මම මේකට 4ට එකතු කරනවා අන්න අර කිව්ව පොදු අන්තරය 5. එතකොට 9 හැදෙන්නේ. එතකොට ඊළඟ පදය හැදෙන්නේ කොහොමද? ඊළඟ පදය හැදෙන්නේ මේ 9ට 5ක් එකතු වෙලා. ඒ කියන්නේ මේකට තව 5ක් එකතු වෙනවා. ඒ කියන්නේ දැන් එතකොට 4ට එකතු වෙන්න ඕනේ. දැන් මෙතන 1 5යිනේ එකතු වෙන්නේ. මෙතන තවත් 5ක් එකතු වෙනවා. ඒ කියන්නේ 4ට 5 ඒවා තව එකක් එකතු වෙනවා. එතකොට 4ට එකතු වෙනවා 5 ඒවා 2ක්. හරිද? එතකොට දැන් 5 ඒවා 2ක් 10යි 4යි 14යි. ඊළඟට දැන් මොකද වෙන්නේ? මේකට තව 5ක් එකතු වෙනවානේ. මේක 19 හැදෙන්නේ. එතකොට ඒ කියන්නේ මේකට තව 5ක් එකතු වෙනවා. එතකොට 5 ඒවා 2ක් තියෙනවා. දැන් තව 5ක් එකතු වුණාම 5 ඒවා 3ක්. එතකොට මේ පදේ හැදෙන්න 4ට එකතු වෙන්න ඕනේ 5 ඒවා 3ක්. දැන් මොකක් හරි රටාවක් හම්බුණාද? බලන්න. මෙතන 4 විතරනේ තියෙන්නේ. මෙතන 4 විතරයි තියෙන්නේ. අපි මේකත් ලියමුකෝ. දැන් මෙතන 4ට 4ම නෑවිල්ලා තියෙන්නේ. එහෙනම් 4ට එකතු වෙලා තියෙන්නේ 5 ඒවා බිඳුවක් නේද? 5 ඒවා බිඳුවක් මෙතනට ගන්න. මෙතන 5ක් නේ එකතු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ 5 ඒවා 1ක්. එතකොට මෙතන 5 ඒවා 2ක්, මෙතන 5 ඒවා 3ක්. දැන් එතකොට මේවා දිහා බලලා මේකත් අපි සම්පූර්ණ කරගත්තා. මෙතන 5 විතරයි. ඒ කියන්නේ 5 ඒවා 1යි. මෙතන 5 ඒවා එකතු වෙලා නැහැ. 5 ඒවා බිඳුව. හරිද? දැන් හොඳට බලන්න රටාවක් අල්ලගත්තද ඔයගොල්ලෝ? දෙවෙනි පදයේ ලියනකොට මෙහෙම ආවා. තුන්වෙනි පදයේ ලියනකොට මෙහෙම ආවා. හතරවෙනි පදයේ ලියනකොට මෙතනට 3 ආවා. තුන්වෙනි පදයේ ලියනකොට මෙතනට 5 ඒවා 2යි. දෙවෙනි පදයේ ලියනකොට 5 ඒවා 1යි. පළවෙනි පදයේ ලියනකොට 5 ඒවා බිඳුවයි. හතරවෙනි පදයේ ලියනකොට 5 ඒවා 3යි. එහෙනම් 10 වෙනි පදයේ ලියනකොට
4ට එකතු වෙන්න ඕනේ 5 කීයක්ද? රටාවට අනුව කියන්නේ මෙතන 4 නම් 5 3. 10 නම් 5 කීයක්ද එකතු වෙන්න ඕනේ? 9ක් නේද? ඒ කියන්නේ මෙතන තියෙන 10ට වඩා එකක් අඩු වෙන්න ඕනේ. 4ට වඩා එකක් අඩුයි 3. 3ට වඩා එකක් අඩුයි 2. එහෙනම් මට කියන්න මේ n වන පදේ ලියනකොට 4ට එකතු වෙන්න ඕනේ 5 ඒවා කොච්චරක්ද? 5 ඒවා කොච්චරක්ද? 4ට එකතු වෙන්න ඕනේ 5 ඒවා කොච්චරක්ද? දැන් මෙතන 10 තියෙනවා නම් එකක් අඩුයි 9නේ. එහෙනම් n තියෙනවා නම් ඒකට එකක් අඩුවෙන් කියන්නේ n අඩු කිරීම 1. හරිද? දැන් අපිට ඔන්න පොඩි සම්බන්ධයක් ආවා. T10 කියන්නේ මේක. Tn කියන්නේ මේක. මම මේක ගන්නවා මෙතනට. Tn සමාන වෙලා තියෙන්නේ දැන් මොකකටද? 4 එකතු කිරීම 5 ගුණ කිරීම n ඍණ 1. 5 ගුණ කිරීම n ඍණ 1. ඒ කියන්නේ 4ට එකතු කරන්න තියෙන්නේ මම මේක පොඩ මාරු කරලා ලියුවොත් n ඍණ 1 ගුණ කිරීම 5 කියලා ඔහම ලියුවොත් මේක මෙන්න මේ ලියලා තියෙන්නේ. දැන් මට කියන්න 4 කියන්නේ මොකද්ද? 4 කියන්නේ මොකද්ද? 4 කියන්නේ පළවෙනි පදය. පළවෙනි පදයට දෙන අකුර මොකද්ද? a. හරිද? වරහන් ඇතුලේ n ඍණ 1යි. ඊළඟට මේ 5 කියන්නේ මොකද්ද? 5 කියන්නේ මොකද්ද? පොදු අන්තරය. 5 කියන්නේ පොදු අන්තරය d. එතකොට බලන්න ළමයි අපිට සමාන්තර ශ්‍රේණියක tn කියන්නේ n වන පදයනේ. tn කියන්නේ n වන පදය. සමාන්තර ශ්‍රේණියක n වන පදය හොයන සූත්‍රයක් අපිට ලැබිලා තියෙනවා. මොකද්ද මේ සූත්‍රය? tn සමානයි a ධන n ඍණ 1 වාරයක් d. ඒ කියන්නේ n ඍණ 1 d වලින් ගුණ වෙනවා. ආයි කියමු බලන්න. tn සමානයි a ධන n ඍණ 1 වාරයක් d. ආයි tn සමානයි a ධන n ඍණ 1 වාරයක් d. ඊට මම තුන් පාරක් කියවුවා ඔයගොල්ලන්ට කියලා. මොකද මට දැන් ගණන් හදන්න තියෙන්නේ මේ සූත්‍රය. දැන් මම සූත්‍රය අපි මේ ටිකක් තව ටිකක් ප්‍රැක්ටිස් වෙලාම සූත්‍රය පාවිච්චි කරමු. පහත සමාන්තර ශ්‍රේණිවල පොදු අන්තරය හොයන්න. මොකද මේ අපිට මේ ගණන් වලදී සූත්‍රය පාවිච්චි කරනකොට d හොයාගන්න වෙනවනේ. මොකද ඒ d තියෙන තැනට අපි ඉලක්කම දාගන්න එපේ කීයද කියලා. එහෙමනම් දැන් මේකේ නම් a තියෙන තැනට දාන්න ඕනේ 12 නේ. දැක්කද? ඒ වගේ. හරිද? හරි. මට මේකේ d හොයන්නේ කොහොමද? මේ සමාන්තර ශ්‍රේණිවල. ඒගොල්ලෝ කියනවනේ අපිට. එහෙනම් අපි එක තැනක හෙව්වනම් ඇති. ලේසිම තැන කොතනද? මේ 17න් 12ක් අඩු කරන එක තමයි ලේසි. එහෙනම් මෙතන අපිට පුළුවන් d සමානයි 17 අඩු කිරීම 12. උත්තරය කීයද? 5යි කියලා ගන්න. දෙවෙනි එකේ පොදු අන්තරය හොයන්න අපි එක්ක 6න් 10ක් අඩු කරන්න ඕනේ. එහෙම නැත්නම් 2න් 6ක් අඩු කරන්න ඕනේ. කැමති විදියක්. අපි අඩු කරමු 6න් 10ක්. 6 අඩු කිරීම 10. 6 අඩු කිරීම 10. කීයද? 6 අඩු කිරීම 10 කීයද? 6 ඍණ 10 කියන්නේ. එතකොට 6න් 10ක් අඩු කරන්න බෑනේ. 10න් 6ක් අඩු කරලා ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරලා ලොක්කගේ ලකුණ දාමු. එතකොට 10න් 6ක් අඩු කරාම 4යි. එතකොට ලොක්කගේ ලකුණ ඍණ. උත්තරය ඍණ 4යි. සාමාන්‍ය ඔයගොල්ලෝ පුරුදු වෙන්න විශේෂයෙන් පුරුදු වෙන්න මේ ඍණ සංඛ්‍යාවොත් වරහණක් ඇතුලේ ලියන්න. ඒක ඇඟට ගුණයි. ඊළඟ එක. අපි 3 අඩු කිරීම ඍණ 1 කියලා ගමුද? ඍණ 1කින් ඍණ 5ක් අඩු කරනවා කියලා ගමුද? එහෙනම් මෙතන ලේසි වගේ ටිකක් නේ. 3 අඩු කිරීම ඍණ 1. එහෙනම් d සමානයි 3 අඩු කිරීම ඍණ 1. එතකොට ඔයගොල්ලන්ට පේනවද දැන් මෙතන 3 අඩු කිරීම ඍණ 1. එතන ඍණයි ඍණයි ධන 1 බවට පත් වෙනවා. ඍණයි ඍණයි ධන 1. එතකොට උත්තරේ කීයද? 4යි. දැකලා මේ වගේ තැන් ඊටම පරිස්සමයි. ඊළඟ බලමු මේකේ. ඔයගොල්ලෝ කැමති කොතනින් ගන්නද? මේකෙන් මේක අඩු කරමුනේ. එහෙනම් අඩු කරමු ඍණ 8න් අඩු කරමු ඍණ 2. ඍණ 8න් අඩු කරමු ඍණ
දෙකක්. දැක්කද කියන විදිහටම ලියා ගන්න. ඍණ 8න් අඩු කරන්න ඕනේ ඍණ දෙකක්. දෙකක් නෙමෙයි ඍණ දෙකක්. එතකොට මෙතන මොකද වෙන්නේ? ඍණ 8යි මෙතන ඍණයි ධන 2යි. එතකොට ඍණ 8යි ධන 2යි කීයද? එකතු කරන්න කීයද? ඒ වෙලාවේදී ලකුණු දෙක වෙනස් නිසා අපි ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරනවා. 8න් දෙකක් අඩු කරනවා. 6යි ලොක්කගේ ලකුණ ඍණ. එහෙනම් ඍණ 6යි. එතකොට දැන් බලන්න අපි පොදු අන්තරය සෙවීමේදී අපේ අතින් වරදක් වුණොත් අපි අතන්ට වැරද්දක් වුණා නම් අපිට D වලට වැරදි එකක් නිදාන්න එතකොට. එතකොට අපිට එන උත්තර වරදින්. ඒකින්ද මේ පොදු අන්තරයේ සෙවීම ඊටම වැදගත්. නිවැරදිව සෙවීම. මේ වගේ තැන් හොඳට නිරීක්ෂණය කරලා ඉගෙන ගන්න. මේගා විශේෂයෙන් මේ ගාන මෙතන ඍණ 4ක් ආවේනේ. අනේ වගේ තැන් හරියට අවබෝධ කරගන්න. මේ සටහන් ලියා ගන්නවා ඇතයි මම බලාපොරොත්තු වෙනවා මේ ගණිතය කියන එක කටපාඩම් කරන්න නෙමෙයි හදලම පුරුදු වෙන්න ඕනේ. එකම ගාන 10 පාරක් හැදුවොත් ගණන් 10ක් හැදුවා සමානයි කියලා හිතන්න. ඊළඟට ඊටම පොඩි ගණන් ටිකක් 3ක් මුල් පද 4 ලියන්න. මේකෙදී A සමානයි 5යි කියන්නේ පළවෙනි පදේ 5යි පොදු අන්තරේ 2යි. එතකොට මොකද්ද? පළවෙනි පදේ 5යි. පොදු අන්තරේ 2යි කියන්නේ 2 එකතු වෙලා යන්න ඕනේ. එහෙනම් ඊළඟ පදේ කීයද? 5ට 2ක් එකතු වුණාම 7යි. 4ට 2ක් එකතු වුණාම 9යි. 9ට 2ක් එකතු වුණාම කීයද? 11යි. මෙන්න මේ වගේ යන මේ සමාන්තර ශ්‍රේණියක්. ඒතර අපි ටිකක් තියන්න මතක තියාගන්න. ඊළඟට බලන්න දෙවෙනි එක. පළවෙනි පදයේ ඍණ 3යි. පොදු අන්තරය 4යි. ඒ කියන්නේ 4ක් එකතු වෙවි යන්නේ. මට කියන්න ඍණ 3ට 4ක් එකතු වුනහම කීයද? ඍණ 3ට 4ක් එකතු වුනහම කීයද? එතනත් ලොකගෙන් පොඩ්ඩ අඩු කරාම 1යි ලොකගේ ලකුණ ධන නේද? උත්තරේ ධන 1යි නේ. දැක්කද? ඍණ 3ට 4ක් එකතු කරාම එන්නේ 1යි. ආයෙත් 4ක් එකතු වුණාම එන්නේ 5යි. ආයෙත් 4ක් එකතු වුණාම එන්නේ 9යි. හරිද? ඊළඟ එක 4.5 තමයි පළවෙනි පදේ. 4.5. එතකොට පොදු අන්තරය 2.5යි. අපි 2.5ක් එකතු කරමු මෙහෙම. මේකට 0.5ක් එකතු කරලා ආයෙ 2ක් එකතු කරමු. එතකොට 2.5ක්. එතකොට මේකට 0.5ක් එකතු කරාම 5යි. තව 2ක් එකතු කරාම 7යි. දැන් 7ට 2.5ක් එකතු කරන්නේ කොහොමද? 7ට 2ක් එකතු කරාම 9යි 0.5ක් එකතු කරාම 9.5යි. එතන 9.5ට 2.5ක් එකතු කරන්නේ කොහොමද? 9.5ට 0.5ක් එකතු කරාම 10යි. තව 2ක් එකතු කරාම 12යි. ඔය විදිහට අපිට ලැබෙනවා ශ්‍රේණියේ මුල් පද 4යි මම අහන්නේ. ඉතින් ඒගොල්ලෝ අහන පද ප්‍රමාණය හොයලා දෙන්න. දැන් ළමයි මම ඉස්සෙල්ලා කිව්වා නේද දැන් මේ අර ඉස්සෙල්ලා 10 වෙනි පදේ ලියනකොට මෙතන 10න් එකක් අඩු කරාම 9යිනේ. එතන අපි දැන් 10 වෙනි පදේ ලියනවා නම් A හා D ඇසුරෙන් 10 වෙනි පදේ ලියනවා නම් දැන් 10 වෙනි පදේ කියන්නේ T 10නේ. එහෙනම් n වලට 10 දානවා. එතකොට 10න් එකක් අඩු කරාම කීයද? 9යිනේ. ඒ කියන්නේ A ධන 9යි D. 10න් එකක් අඩු කරාම එන්නේ 9යි D. එතකොට A ධන 9යි D. මෙන්න මේක හරියට පුරුදු වෙන්න ඕනේ. 10 වෙනි පදේ ලියනවා නම් අතන වරහන් ඇතුලේ 10 ඍණ එකනේ ඉන්නේ. 10න් එකක් අඩු කරාම 9යි D. ඒ වගේම 15 වෙනි පදේ ලියනවා නම් A ධන කීයයි Dද? 15 වෙනි පදේ ලියනවා නම් A ධන සූත්‍රයෙන් ගන්න පුළුවන් නේ. කෙලින්ම අපි මේක ලියන්න පුරුදු වෙන්න. 15 වෙනි පදේ කියන්නේ 15 ඍණ එක කියන්නේ 14යි D. A ධන 14යි D කියලා ලියන්න අපි පුරුදු වෙන්න ඕන. තේරුණා? එතකොට අපි දැන් 20 වෙනි පදේ කියලා 20 වෙනි පදේ කොහොමද ලියන්නේ? A හා D ඇසුරෙන්. A ධන
ඒ ධන 20න් එකක් අඩු කරාම 19යි D. ඒ ධන 19යි D. අපි බලමු ඒ වගේම 56 වෙනි පදේ හොයලා. 56 වෙනි පදේ. එතකොට එන්නේ මොකද්ද? ඒ ධන තොර 56 වෙනි පදේ නම් ඒ ධන 56න් එකක් අඩු වෙන්න එපැයි. එන්න වලට 56 නේ. එතන 56න් එකක් අඩු කරාම 55යි D. බලන්නකෝ T56. අහලා තියෙනව නේද T56? ඈ T56 කියන්නේ ඒ ධන 55යි D. හරිද? දැන් අපි බලමු අපිට කියනවා මේ සමාන්තර ශ්‍රේණියේ 10 වෙනි පදේ කීයද කියලා. ඉතින් 10 වෙනි පදේ කීයද කියලා අහනවා නම් අපිට සූත්‍රයේ තියෙන දන්න අකුරු මොනවද දැන් ඔයගොල්ලෝ? දන්න අකුරු ඒ දන්නවද? දන්නවනේ පළවෙනි පදේ කීයද? 13. ඊළඟට පොදු අන්තරය කීයද? 15න් 13ක් අඩු කරාම පොදු අන්තරය වෙන්නේ කීයද? පසු පදයෙන් පෙර පදේ 15න් 13ක් අඩු කරාම 2යි. තා මොනවද දන්නේ? සූත්‍රයේ 4ක් තියෙනවා. සූත්‍රයේ 4ක් තියෙනවා. එකක් TN A N D. තා මොකක් හරි දන්නවද? 4න් එකක් හොයන්න නම් 3ක් දැනගන්න ඉපේ. තව එකක් දැනගන්න. අපෙන් අහන්නේ 10 වෙනි පදය. ඒ කියන්නේ T10 තමයි අපෙන් අහන්නේ. එහෙනම් N කීයද? N වලට ඔයගොල්ලෝ ගන්න කීයද? 10 වෙනි පදේනේ අපෙන් අහන්නේ. එහෙනම් N සමානයි 10යි. 10 වෙනි පදේනේ අපෙන් අහන්නේ. අපි හොයන්න ඕනේ T10. N වලට දාන්නේ 10. ඉතින් මේ සූත්‍රයේ තියෙන පද ගැන හරියට අවබෝධ කරගන්න. එහෙනම් අපි අර සූත්‍රය ලියාගෙන Tn සමානයි A ධන N ඍණ 1 වාරයක් D. දැන් අපි ආදේශ කරනවා. අපිට අහන්නේ 10 වෙනි පදය. ඒ කියන්නේ T10 අහන්නේ. හරිද? ඒ වලට දානවා අපි කීයද? 13. N වලට දානවා කීයද? 10 වෙනි පදේනේ. එහෙනම් N වලට 10 දානවා. 10 අඩු කිරීම 1. D වලට අපි දානවා කීයද? 2. එතකොට එනවා 13 එකතු කිරීම 10න් එකක් අඩු කරාම කීයද? 9යි. 9 වරක් 2. 9 වරක් 2. මම නම් කැමති නෑ මේ 9 වරක් 2 කියලා ලියනවට. ඇයි ඒ හේතුව? මම නම් කැමති කෙලින්ම මේ පේලිය ලියන්නේ නැතුව ඕගොල්ලෝ මේ 9 වරක් 2 18යි කියලා කෙලින්ම ලියනවට. ඇයි ඒ හේතුව? දන්නවනේ ඔයගොල්ලෝ කලබලකාරයෝනේ. 9 වරක් 2 18යි කියලා ගන්න නැතුව දෙකෙන් ගුණ කරන්න ඉස්සෙල්ලා 13යි 9 එකතු කරගන්න ළමයිනුත් ඉන්නවා. හරිද? එතකොට වැඩේ දෙල් වෙනවා. ඈ රට දෙල් වෙනවා. හරි. ඒකින්ද 9 වරක් 2 කියලා ලියන්නේද කෙලින්ම 18 දාගන්න ගණන් වලදී. එතකොට 18යි 13යි කීයද? 18යි 10යි 28යි 29යි 30යි 31යි. රයිට්. ඉතින් ඇත්තටම දැන් සූත්‍රේ ලියුවා නේද අපි මෙතන? සූත්‍රේ ලියන්න නැතුව හදමුද? ඔයගොල්ලෝ කැමතිද? එහෙනම් මම දැන් ලියනවා 10 වෙනි පදේ මෙහෙම. දැන් මම පුරුදු කරා ඔයගොල්ලන්ට 10 වෙනි පදේ ලියන්න. මොකද්ද? අපි ලියනවා A ධන 9යි D කියලා. 10 වෙනි පදේ ලියන්නේ A ධන 9යි D කියලා. මේ ලිව්වා වගේ. මේ සූත්‍රේ නෙමෙයිද ලියලා තියෙන්නේ? අයියෝ මේ සූත්‍රේ තමයි. ඇයි? 10න් එකක් අඩු කරලා හිතෙන් 9යි D කියලා කෙලින්ම ලියාගෙන වැඩකාරයයි කියලා එතකොට හිතන්නේ. හරි. දැන් අපි ආදේශ කරනවා A වලට කීයක්ද? A වලට 13ක්. සහ 9 වරක්. D වලට කීයක්ද? 2ක්. එතකොට බලන්න 13 ධන 9 වරක් 2 18යි. එතකොට 18යි 31ක් අපිට මේ උත්තරේ ලබා ගන්න පුළුවන්. ඊටම පහසුයි. එතකොට දැන් මම මේ කාරණේත් දැක්කද මම මේවා කියලා දුන්නේ නිකන් නෙමෙයි නේද? ඇඟේ පතේ අමාරුවට නෙමෙයි අපිට වැදගත් වෙන හින්දා. රයිට්. ඔව් නැවතත් තව ගානක්. මේ ශ්‍රේණියේ අපිට හොයන්න තියෙන්නේ 21 වෙනි පදය. 21 වෙනි පදේ හොයන්න තියෙනවා නම් n වලට දාන්න ඕනේ 21. පළවෙනි පදය මේකේ 40.
පොදු අන්තරය හොයන්නේ 40න් 38ක් අඩු කරලා නෙමෙයි 38 අඩු කිරීම 40. එතකොට 38 අඩු කිරීම 40 ඒ කියන්නේ කීයද? 40න් 38ක් අඩු කරාම 2යිනේ. එතකොට 38න් 40ක් අඩු කරාම එන්නේ ඍණ 2. රයිට්? ඍණ 2. n සමානයි 21යි. දැන් අපි සූත්‍රය ලියලා හදන්න පුළුවන් tn සමානයි a ධන n ඍණ 1 වාරයක් d කියලා. සූත්‍රයෙන් නොලිය හදන්න පුළුවන් කෙලින්ම t21 සමානයි a ධන 20යි d කියලා ලියාගෙන. සූත්‍රය ලියලා හදන්නත් පුළුවන්. සූත්‍රය ලියන්නේ නැතුව t21 කියන්නේ a ධන 20යි d කියලා ලියාගෙන අපිට ගාන හදන්නත් පුළුවන්. අපි ආදේශ කරමු a වලට 40ක්. මෙතනත් a වලට 40ක්. n වලට 21ක්. 21 ඍණ 1 d. අතන ආදේශ කරලාමයි තියන්නේ. කෙලින්ම 21කින් එකක් අඩු කරලා 20යි d කියලා ලියාගෙන ඉතින් එතබා පේලියක් අඩුනා දැක්කයි. ඊළඟට දැන් 40ට එකතු කරන්න ඕනේ. මෙතන 21කින් එකක් අඩු කළාම මෙතන d වලට දාගත්තේ නෑනේ අපි. d වලට කීයද දාන්නේ? ඍණ 2 ඍණ 2. එතන මෙතන 21කින් එකක් අඩු කළාම 20යි 20 ගුණ කරන්න තියෙන්නේ ඍණ 2කින්. මෙතන ආදේශ කරොත් ඍණ 2 20 ගුණ කිරීම ඍණ 2 කියලා එනවා. හරිද? මෙතන 40ට එකතු කරන්න ඕනේ. 20 ඍණ 2කින් ගුණ කළාම ඍණ 40යි. එතකොට ධන 40යි ඍණ 40 එකතු කරාම බිඳුවයි. මෙතන 40ට එකතු කරන්න ඕනේ. මෙතන 20 ඍණ 2කින් ගුණ කළාම ඍණ 40යි. එතකොට එතනත් එන්නේ බිඳුවයි. දෙකත් අපිට මෙහෙම ලියුමන්නම් හිතෙන්නේ මෙහෙම ලියාගෙන ගාන හදන එක ටිකක් උරුබූටි වගේනේ. ඈ ඔයගොල්ලෝ තුරුබූටි බලන්න. අර කොහොනික හුරුබූටි වගේනේ. හරි කැමැත්ත. තුන්වෙනි ගාන වශයෙන් ඍණ 2 ඍණ 7 ඍණ 12 මේ සමාන්තර ශ්‍රේණී 15 වෙනි පදේ කීයද කියලා අහනවා. මෙතන සමාන්තර ශ්‍රේණිය කියලා දීලා තියෙනවා. හොඳේ. පාඩමේ තියෙන සමාන්තර ශ්‍රේණිනේ මම දීලා තියෙනවා. ඉතින් අපි දැන් සාමාන්‍ය සූත්‍රය ලියලා හෝ නොලියා හෝ හදන්න ඉස්සෙල්ලා මේක අර අකුරු වලින් කීය එනවද කියලා ඇත්තටම ලියා ගන්න මම නම් ලියා ගන්නවා. A වලට ඍණ 2යි ආයෙතොල මේ වයින් හොයා ඉන්න ඕනේ නෑනේ. D වලට කීයද? D වලට ඇවිල්ලා පසු පදයෙන් පෙර පදේ අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ ඍණ 7න් අඩු කරන්න ඕනේ ඍණ 2ක්. ඍණ 7න් අඩු කරන්න ඍණ 2ක්. ඒ කියන විදිහටම ලියාගමු. ඍණ 7න් අඩු කරන්න ඕනේ ඍණ 2ක්. වරහන් ඇතුලේ ඍණ 2. මෙතන ඍණයි ධන 2 වෙනවා. ඒ කියන්නේ අපිට දැන් උත්තරේ D වලට එන්නේ කීයද? ඍණ 7යි ධන 2යි කියන්නේ ලකුණු දෙක වෙනස් නේද එකතු කරන්න තියෙන සම. එතන ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරා 5යි ලොක්කගේ ලකුණ ඍණ 5. හරි. දැන් මෙතන 15 වෙනි පදේනේ අහන්නේ. ඒ කියන්නේ n වලට දාන්නේ 15. ඔය විදිහට A දන්නවා D දන්නවා n දන්නවා. දැන් අපි 15 වෙනි පදේ හොයමු. මම ලියනවා 15 වෙනි පදේ t15 සමානයි a ධන 14යි d කියලා. අර n ඍණ 1 වෙනුවට 15 ඍණ 1 වෙනුවට කෙලින්ම 14 දාගත්තා. දැන් ඔන්න තව ට්‍රේනින් වෙනවා දැන් ඒක 14යි d කියලා ලියන හැටි. දැන් ඉතින් අපි ආදේශ කරමු a වලට ඍණ 2 එකතු කිරීම 14 වරක් D වලට ඍණ 5යි. පළමුවෙන්ම කරන්නේ ಗುಣ කිරීම කොටස. මේ ಗುಣ කිරීම කොටස කරාම එනවා අපිට කීයද? 5 4 20යි 2ක් ඉතුරුයි 5 1 5යි 2යි 7යි ඍණ 70ක්. දැන් බලන්න ඍණ 2ට එකතු කරන්න තියෙන්නේ ඍණ 70ක්.
ඍණ දෙකට එකතු කරන්න තියෙන ඍණ 70ක්. ඒ කියන්නේ සමාන ලකුණු දෙකක් එකතු කරනවා කියලා කියන්නේ දැන් බලන්න සංඛ්‍යා රේඛාව ගැන හිතුවොත් එහෙම මෙතන බිඳුව නම් මේකට ඍණ දෙකක් එකතු වෙනවා කියන්නේ මේක එනවා ඍණ 2 දක්වා. ඊට පස්සේ ආපෞසරයක් ඒකට ඍණ 70ක් එකතු වෙනවා කියන්නේ මෙතන ඉඳලා ආයෙත් යනවා ඍණ 70ක් යනවා. ඒතර ඔක්කොම මෙතන නවතින්නේ කීයද ඍණ 70ක් මෙහාට ආපුවම ඍණ 72 දී නේද නවතින්නේ. ඈ ඒ කියන්නේ සදිස් සංඛ්‍යා එකතු කිරීම යටතේ එකම පැත්තට මේ සංඛ්‍යා දෙකම ගමන් කරන්නේ. හරිද? ඍණ 2 කියන්නේ වම් පැත්තට ගමන් කරනවා කියන එක. මේ ඍණ 70 කියන්නේ එතන ඉඳලා වම් පැත්තට තවත් 70. ඔක්කොම වම් පැත්තට 72ක් කියන්නේ ඍණ 72ක් උත්තරේ. ওই විදිහට අපිට පුළුවන් මම එතන පොඩ්ඩක් තව ටිකක් වැඩිපුර පොඩ්ඩක් පැහැදිලි කරේ සමහර ළමයින්ට මේ තැන වර්ධින තැනක්. හරිද? මේ තැන වර්ධින තැනක් හින්දා. බලමු ඊළඟ ගානට. හොඳයි 3යි 4න් 1 3යි 2න් 1 3යි 4න් 3 ඔයගොල්ලෝ මේ කාල භාගෙ තුන් කාල හඳුනනවද? දැන් අපි බලමු මේ වගේ බෝතලයක් ගත්තොත් සම්පූර්ණ පිරලා තියෙනවා නම් අපි කියනවා සම්පූර්ණ එකක් කියලා. හරියටම මේ මෙතන දෙකෙන් මෙතන හරියටම දෙකට බෙදුවාම එක කොටසක් පිරලා තියෙනවා නම් දෙකෙන් එකක් කියනවා. භාගයක්. එතන මේක අපි හතරට බෙදලා එක කොටසකට අපි පාඩ කරොත් අපි කියනවා හතරෙන් එකක් කියලා. කාලක්. කාල දෙක කොටස් දෙක මෙතන මේ සම්පූර්ණ මෙතන දෙකෙන් එකක් පිරුණාම භාගය. අපි ඒකට කියන්නේ භාගය. මේකේ කොටස් තුනක් පිරුණාම අපි කියනවා තුන් කාල. හතරෙන් තුන් කාල කියලා කියන්නේ. කාල භාගෙ තුන් කාල. හරිද? මෙතනට කාලයි, මෙතනට භාගයයි, මෙතනට තුන් කාලයි. හරිනේ? එහෙමනම් ළමයි පළවෙනි පදේ නම් 3යි 4න් 1යි. ඊළඟට පොදු අන්තරය කියලා කියන්නේ බලන්න 3මාරෙන් 3යි කාලක් අඩු කරනවා. එතන උත්තරේ කීයද? 3මාරෙන් 3යි කාලක් අඩු කරනවා. මට කියන්නේ භාගයෙන් කාලක් අඩු කරාම කොච්චරද? සම්පූර්ණ භාගයෙන් 4න් එකක් අඩු කරාම තව 4න් එකයි ඉතුරු. ඒ කියන්නේ 3මාරෙන් 3යි කාලක් අඩු කරාම අපිට එන්නේ 4න් එක. ඉතින් මේ දැනුම අපිට මනෝමයෙන් 4න් එකක් ගන්න පුළුවන්. නැත්නම් අපිට ඉතින් මේක භාග ගාණක් ලෙස නේද හදන්න වෙන්නේ. ඈ කොහොමද හදන්න වෙන්නේ? 3මාරෙන් 3යි 4න් එකක් අඩු කරනවා. කොහොම ලියාගෙන අඩු කරන්න ඕනේ. ඊට විෂම භාග කරගෙන මේක අඩු කරන්න ඕනේ. විෂම භාග කරාම 2 3 6යි 7යි 4 3 12යි 13යි. 4න් 13. ඊට පස්සේ පොදු හරය 4 ගන්නවා. 2යි 2ක් 7 14යි. ඍණ 13යි. බලන්න. ටික වැඩ වැඩි නේද අපිට මේ දැනුම තියෙනවා නම් කාල භාගෙ තුන් කාල කියන දැනුම. මේකට වඩා කාලක් අඩුවෙන් තමයි 3යි කාල කියන්නේ. ඒව දැනුම අපි තියාගන්න ඕනේ. හරිද? මම ඒකයි මෙච්චර වෙලා පොඩ්ඩක් වැඩිපුර කතා කරේ. ඒ දැනුම තියෙන්න ඕනේ. තියෙන ළමයි ඉන්නවා. අනිත් ළමයින්ට කිව්වේ. රයිට්. බලන්නකෝ මම කෙලින්ම T11 11 වෙනි පදේ අහන්නේ. මම ලිව්වා දැන් බය නැතුව වෙඩි වගේ ලිව්වා. මොකද්ද? ඒ දන 10යි D කියලා. දැන් ආදේශ කරනවා. A වලට දානවා කීයක්ද? 3යි 4න් එකක්. 10 වරක්. D වලට දානවා අර හොයාගත්තු 4න් එක. මේක අපි 10යි 4යි කැපෙනවානේ. කපා ගමුද? මොනවටද නේද? හරයන් සමානව තියෙද්දි 4 වත් 3 12 1යි 13යි. මෙතන 4න් 10යි කියලා ගන්න පුළුවන්. බලන්න හරය සමානව තියෙන හින්දා එතන කපන්න යන්න එපා. අපිට ලැබෙනවා 4න් කීයක්ද? 23. දැන් විෂම භාගයක් තියෙන්නේ මිශ්‍ර සංඛ්‍යාවකට ලිව්වොත් 23ට 4 ඒවා තියෙනවා කීයක්ද? 23ට 4 ඒවා තියෙනවා 5ක්. 4 වරක් 5 20යි. ඉතුරු 3 ලියනවා මෙතනින්. උත්තරේ 5යි 4න් 3යි. ඔය විදිහට අපිට පුළුවන් ඒ ගාන හදන්න. ඊළඟ ප්‍රශ්නය D සමානයි 5යි. ඒ කියන්නේ පොදු අන්තරය 5යි.
T21 කියන්නේ 101යි. ඒ කියන්නේ 21 වෙනි පදය 101යි. ඒ කීයද කියලා අහනවා. එතකොට බලන්න දැන් ළමයි මෙතන 21 වෙනි පදේ දීලා තියෙනවා. එහෙනම් අපි දැන් D දන්නවා. ඒ හොයන්න තියෙන්නේ. ඒ දන්නේ නැහැ. මෙතනින් තව එක දත්තයක් ගන්න හැකියි. T21 101යි නම් අපි Tn වෙනුවට දාන්නේ 101, n වෙනුවට දාන්නේ 21. පද 21යිනේ, n වලට 21. එහෙනම් අපේ සූත්‍රයේ ඒක ලියාගමු සූත්‍රය. Tn වෙනුවට දානවා 21 වෙනි පදයනේ 101. Tn වෙනුවට අපි දාන්නේ 101. ඒ වලට හොයන්න තියෙන එතකොට n වලට දාන්නේ කීයද? ඒ කියන්නේ මේ 101 කියන්නේ 21 වෙනි පදයනේ. එහෙනම් n වලට 21යි, ඍණ 1යි. d වලට අපි දානවා ඒගොල්ලෝ දුන්න 5. මෙතන එනවා 20යි 20 වරක් 5 කෙලින් වෙනස් 100ක්. එතකොට මේ ධන 100 මේ වම් පැත්තට අරන් එමු ඍණ 100 වෙනවා. උත්තරේ කීයද? 100කින් එකක් මේ 100කින් 100ක් අඩු කළාම උත්තරය අපිට එකක් ලැබෙනවා. හරිනේ. දැන් මෙතන මොනවද දුන්නේ? D දුන්නා 21 වෙනි පදේ දුන්නා. ඒ ඇහුවා. අපි මෙතනින් ගත්තා. එහෙනම් n වලට අපි දාන්නේ 21යි කියලා. මේ සූත්‍රය හරියට අවබෝධ කරගන්න. නැත්නම් මේ පාඩමේ අමාරුවක් නෑ. Tn කිව්වා මීට කලින් අහලා නැති වෙන්න පුළුවන්. දැන් දන්නවනේ Tn කියලා කියන්නේ n වල පදේ හඳුන්වන සංකේතයක්. දැන් ඉස්සෙල්ලා අපි අදපු පස්වෙනි ගානේ අපි A නේ හෙව්වේ. D දුන්නා. දැන් A දීලා D අහන්න. ඒ 35 වෙනි පදේ ඍණ 25යි කියලා දෙනවා. හොඳේ. ඉතින් බලන්න දැන් ඒ ඍණ සංඛ්‍යාවක් 35 වෙනි පදයක් ඍණ සංඛ්‍යාව මේ ඍණ සංඛ්‍යාවත් එක්ක ගනුදෙනු කරනකොට බොහොම පරිස්සම්. අපි බලමු සූත්‍රය ලියලා. මම දාන්න ඕනේ එතකොට 35 වෙනි පදය ඍණ 25යිනේ. එහෙනම් මම මේ n තියෙන තැනට 35 දාන්න ඕනේ. හොඳේ. 35 වෙනි පදේනේ ඍණ 25. එතකොට 35 වෙනි පදය ඍණ 25යිනේ. Tn වෙනුවට දානවා ඍණ 25. ඒ කියන්නේ ඍණ 25 කියලා කියන්නේ 35 වෙනි පදය. ඒ වලට දාන්න ඍණ 30. එකතු කිරීම n ඍණ 1යි 35 ඍණ 1 D අපි දන්නේ නැත. දැන් බලන්න මේ අපි ආදේශ කරාට පස්සේ මේකේ දන්නේ නැති අකුරු එකයි තියෙන්නේ D විතරයිනේ. දැන් සුළු කරගත්තා. ඍණ 25 මේ පැත්තේ තියෙන මේ ඍණ 30 ධනලක් එකතු කිරීම ලකුණෙන් වෙන් වෙලා තියෙන මේ ඍණ 30 මේ පැත්තට අරන් එන්න පුළුවන් අපිට ධන 30යි කියලා. එහා පැත්තේ එතකොට එන්නේ 35න් එකක් අඩු කළාම 34යි D. 34යි D. හරි. එතකොට 34යි D මේ දෙක සුළු වුණාම ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරා 5යි ලොක්කගේ ලකුණ ධන උත්තරේ 5යි එන්නේ. දැන් අපිට පුළුවනි මේ D තනි කර ගන්න. මේ ಗುಣ කිරීම 34 මේ පැත්තට එනකොට බෙදීම වෙනවා. එහෙම නැත්නම් දෙපැත්තම 34න් බෙදන්න. එතකොට 34න් 5යි කියලා අපිට උත්තරේ ලැබෙනවා. මෙතන ಗುಣ කිරීම ලකුණක් තියෙන්නේ. 34යි D කියන්නේ 34 ಗುಣ කිරීම D කියන එකයි. ඉතින් දැන් ළමයි දැන් සමාජලාට විභාගෙදී අපිට මේ වගේ උත්තරයක් ආපු ගමන් අපි එකපාර පොඩ්ඩක් නලියන්න ඉඩ තියෙනවා. මොකද භාග සංඛ්‍යාවන් ආවේ වරදිත් දන්නේ නැහැ. නමුත් එහෙම එන්න පුළුවන් නේ. හරිද? මේ ගානට අනුව එහෙම වෙනවා. ඒකට අපිට කරන්න දෙයක් නැහැ. දැන් බලන්න මේ 7 වෙනි ගාන මම ඊටත් වඩා වෙනස් ගානක් තෝරගත්තා. A දෙනවා, D දෙනවා, Tn දෙනවා. අර n අකුර තමයි අහන්නේ. එහෙනම් අපි සූත්‍රය ලියලා ආදේශ කරමු.
tn දෙනවා 69යි. a දෙනවා 9යි. n තමයි අහන්නේ. එහෙනම් මට මේ වරාණ ඇතුලේ තියෙන n අකුර එහෙමම තියාගන්න වෙනවා. d වලට අපි දානවා 4ක්. දැන් අපි මේක සුළු කරලා n වලගේ හොයලා දෙමු. කොහොමද දැන් සුළු කරන්නේ? අපිට පුළුවන් මේ ධන 9 මේ පැත්තට අරගන්න. ධන 9 මේ පැත්තට ගන්න පුළුවන්. මේක මුකුත් නොකර ඒක ක්‍රමයක්. හරිද? එහෙම නැත්නම් සමහර ළමයි මෙහෙම කරනවා. මේක වරහන් ඉවත් කරගන්නවා. 4යින් 4ෙන් ගුණ කළා 4 ඍණ 1කින් ගුණ කළාම ඍණ 4. ඔය විදිහට එතන වරහන් ඉවත් කරගෙන ඊළඟට තා චුට්ටක් සුළු කරනවා. එක જાතිය පද දෙකක් තියෙනවා. 9න් 4ක් අඩු කළාම කීයද? 5යි. එතකොට 5 එකතු කිරීම 4යි එන්නේ. 9න් 4ක් අඩු කරාම 5යි එනවා. ඊට පස්සේ මේ ධන 5 මේ පැත්තට අරන් එනවා. 69 ඍණ 5. 69න් 5ක් අඩු කළාම 64යි. ඔය විදිහට අපි ක්‍රමයෙන් සුළු කරගෙන එනවා. එතකොට දෙපැත්තම 4ෙන් බෙදුවොත් මේ පැත්ත 4ෙන් බෙදුවොත් n මේ පැත්ත 4ෙන් බෙදුවොත් 16යි. n සමානයි 16යි. හරි නේද? මොකද්ද ගාන? පහත සමාන්තර ශ්‍රේණියේ n වන පදය සරලම ආකාරයෙන් දක්වන්න. එතකොට n වන පදයේ සරලම ආකාරයෙන් ලියන්නලු. මේක අපි දන්න දේවල් කියන්නකෝ. මොකද්ද මේක අපි දන්නේ? අපි දන්නවා පළවෙනි පදය. තාම මොනවද දන්නේ ඔයගොල්ලෝ? මොකද්ද? මොකක්ද දන්නේ තාම? සූත්‍රයේ තියෙන අකුරු වලින් තාම මොනවද දන්නේ? පොදු අන්තරේනේ. කීයද පොදු අන්තරය? කීයද? 12න් 7ක් අඩු කරන්න පුළුවන් නේද? 5යි. එහෙනම් පොදු අන්තරය 12න් 7ක් අඩු කරාම 5යි. ඒතර අපි ඇත්තටම දන්නේ මේ දෙක විතරනේ. එහෙනම් අපිට තියෙන්නේ අර සූත්‍රයේ ওই දෙක ආදේශ කරන්න විතරයි. සූත්‍රය ලියා ගන්නවා. tn වලට ඒ කියන්නේ මේ අර පොදු පදේ ගැන තමයි මේ කියන්නේ හොඳේ. හරිද? ඒ වලට දානවා 7ක්. n ඍණ 1 ඉන් දන්නේ නැහනේ. පොදු අන්තරයට දානවා d වලට 5ක්. ඔන්න ඕක සුළු කරලා දෙනවා. වරහන් ඉවත් කරන්න 5න් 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 වලින් 5න් 5 ඍණ 1න් ඍණ 5යි. එතකොට බලන්න එක જાතියේ පද දෙකක් තියෙනවා නේද? 7න් 5ක් අඩු කරාම කීයද? 2යි. එහෙනම් මෙන් බලන්න පොදු පදයේ සඳහා පොදු පදේ කියන්නේ ළමයි n වන පදේ කියන එක. හරිද? ඒ කියන්නේ tn කියන එක. 5න් ධන 2. එතකොට මේකෙ මෙන්න මේ ශ්‍රේණි මේ මෙන්න මේ පොදු පදේ වන ශ්‍රේණියේ මුල් පද ලියන්න කිව්වොත් එහෙම මුල් පද කීපයක් බලන්නකෝ n වලට 1 දාලා n වලට 1 දාන්න 5 සරක් 1 5යි 5ට 2ක් එකතු කරාම 7 n වලට 2 දාන්න 5 සරක් 2 10යි 10ට 2ක් එකතු කරාම 12යි. ඇත්තට මේ මොකද වෙලා තියෙන්නේ? පොදු පදේ. පැහැදිලිද? ඊළඟට 150ත් අතර 3 ගුණාකාර කීයක් තියෙනවද කියලා අහනවා. 150ත් අතර කියන වචනය ටිකක් භයානකයි නේද? 3 ගුණාකාර දෙතොට 150 3ෙන් බෙදෙනවද? උනේ 350ක් නේ. හැබැයි 150 ගන්න බෑ. ඇයි? 150ත් අතර කිව්වම 1 ගන්නත් බෑ 150 ගන්නත් බෑ. මේව තිබුණා 1 සිට 150 තෙක්
කිව්වනම් ටෙක් කියන වචනේ තිබ්බනම් 150 ගන්න වෙනවා. එහෙමනම් මට කියන්න මේ අපි දැන් මේ තුනේ ගුණාකාර කියන ශ්‍රේණිය එකත් 150 අතර තියෙන පළවෙනි පදේ මොකද්ද? පළවෙනි පදේ මොකද්ද? මොකද්ද පළවෙනි පදේ? තුනේ ගුණාකාරනේ. තුනෙන් බෙදෙන ඒවානේ. පළවෙනි පදේ 3 නේ. ඒ තුනෙන් බෙදෙන පළවෙනිම එක 3 නේ. එකත් 150 අතර තියෙන. අන්තිම පදේ කීයද? ඒ කියන්නේ n වන පදේ tn කියන්නේ කීයද එතකොට? අවසාන පදේ. ඒ කියන්නේ අවසාන පදේට මම දෙන අකුර l නේ. නේද? අවසාන පදේට දෙන අකුර l නේ. අන්තිම පදේ කීයද? තුනෙන් බෙදෙන අන්තිම පදේ. 150 බෙදෙනවා නම් ඊට මෙහා පැත්තේ තියෙන එක 147 නේද? එහෙනම් tn වලට දාන්නේ මම 147 තමයි අන්තිම පදේ වෙන්නේ. හරිද? එතකොට තව මොනවද මේ සූත්‍රය? දැන් tn දන්නවා, a දන්නවා. නේද? n හොයන්න තියෙන්නේ. d දන්නේ නැද්ද? d සමානයි කීයද? තුනෙන් තුනට එකතු වෙවි යන ශ්‍රේණියක් නේද? තුනේ ගුණාකාර කියන්නේ. d වලට 3යි. අපේ සූත්‍රයේ a ධන n ඍණ 1යි d සූත්‍රයේ මම දානවා දැන් tn වෙනුවට 147 කියන්නේ කීවෙනි පදේද කියලා අහන්නේ තුනේ ගුණාකාරවල. 147 සමානයි a වලට 3යි. n හොයන්න තියෙන්නේ. d වලට දානවා 3. අර මං ඉස්සෙල්ලා ගාන හැදුවේ වරහන් ඉවත් කරලානේ. මම මේ ගාන හදනවා වරහන් ඉවත් කරන්නේ නැතු මම ඉස්සෙල්ලා කිව්ව අනිත් ක්‍රමයට. මේ 3 වම් පැත්තට ගේනවා. 147 අඩු කිරීම 3 කියලා. මේ වරහන පොඩ්ඩක් කොහොම හොල්ලන්නේ නැතුව තියාගන්න. 147න් 3ක් අඩු කරාම කීයද? ධන 3 ඍණ 3 නෙමෙයි. 144යිනේ. ඈ? වරහන් ඉවත් කරේ නෑ නේද? ඉවත් කරේ නැත්නම් මම දැන් දෙපැත්තම 3ෙන් බෙදන්නයි සූදානම්. 3ට 3 කැපිලා යනවා. එතකොට n ඍණ 1 සමානයි මේ පැත්තෙන් එනවා 3ව 4ක් 12යි දෙකක් ඉතුරුයි. 3ව 4ක් 12යි දෙකක් ඉතුරුයි 24ට 3ව 8යි. එහෙමනම් n සමානයි කීයද? මේ ඍණ 1 මේ පැත්තට එනකොට ධන 1 වෙනවානේ. ඍණ 1 ධන 1 වෙනවා. එහෙනම් 48ට එකක් එකතු කරාම 49යි. ඒ කියන්නේ තුනේ ගුණාකාර 49ක් තියෙනවා. තුනේ ගුණාකාර 49ක් තියෙනවා. ඔයගොල්ලෝ වරහන් ඉවත් කරලා හදන්න ඒත් මේ 49 ඔයගොල්ලන්ට ලස්සනට එයි. අපි බලමු සමාන්තර ශ්‍රේණියක 3 වෙනි පදයේ 7යිලු. 6 වෙනි පදයේ 13යිලු. ඒ කියන්නේ මෙන්න මේ 3 වෙනි පදයයි 3 වෙනි පදය 7යි 6 වෙනි පදයේ 13යි. ඔන්නෝමයි කියන්නේ. හරිද? අපෙන් අහන්නේ A හා D සොයන්න කියලා. 3 වෙනි පදේ 3 වෙනි පදේ ලියන්න දන්නවනේ. 3 වෙනි පදේ ලියන්නේ A හා D ඇසුරෙන්. 3 වෙනි පදේ ලියන්නේ A ධන 2යි D කියලා. 3 වෙනි පදේ කියන්නේ අපි T3 ලියන්නේ A ධන 2යි D කියලා. A ධන 2යි D සමානයි 7යි. එතන 6 වෙනි පදේ ලියන්නේ කොහොමද? 6 වෙනි පදේ ලියන්නේ A ධන 5යි D සමානයි කීයද? 13යි. මෙන්න සමීකරණ දෙක. සමගාමී සමීකරණ දෙක. මම ළමයි අර 3 වෙනි පදේ A ධන 2යි D ලියන්නේ. 6 වෙනි පදේ කියන්නේ A ධන 5යි D ලියන්නේ. මම අර ඔයගලන්ට මතකම හිටින එකක් කියලා දුන්නා. මතකද අර වෙඩි දින එක? T56 ලිව්වේ A ධන 55යි D කියලා නේද? ඒක මම එතන කියලා දුන්නේ මම ඔයගොල්ලෝ ඒක මතක තියාගන්නයි කියලා. T56 කියන්නේ A ධන 55යි D දැන් මතක් වුණානේ. නිකන් නෙමෙයි ඒක කියලා දුන්නේ. වෙඩි තියන්න එපා. හරි. රයිට්. මෙතනට වෙඩි තියන්න. 6 වෙනි පදේ ලිව්වේ A ධන 5යි D. රයිට්. දැන් සමාන්තර ශ්‍රේණිය. A හා මේ සමගාමී සමීකරණ යුගලය. A අයින් වෙනවා අඩු කරාම කැපිලා යනවා. අපි දෙකෙන් එක අඩු කරා. දෙකෙන් එක අඩු කරාම අපි අඩු කරනකොට මේක මතක තියාගන්න මේ සමගාමී සමීකරණ පාඩමේදී මගේ වීඩියෝ එකේ මම කියලා දුන්නා. අඩු කරනකොට මෙහෙම කරමු. දැන් දෙවෙනි එකේ වම් පැත්ත ලියනවා. A ධන 5යි D. අඩු කරන්නේ පළවෙනි එකනේ. එහෙනම් මේ දෙකේම ලකුණු මාරු කරලා ලියන්න අඩු කරනකොට.
ධන A නම් ඍණ A කියලා ලියන්න, ධන 2යි D නම් ඍණ 2යි D කියලා ලියන්න. මේකේ 13න් අඩු කරනවා 7ක්. හරිද? මේ දෙකේම ලකුණු දෙක මාරු කරලා ලියා ගන්න අඩු කරනකොට. මෙන්න කැපිලා ගියා. මෙතනින් අඩු කරාම වෙන 3යි D සමානයි කීයද? 13න් 7ක් 6යි. දෙපැත්තම 3ෙන් බෙදුවොත් D සමානයි 3ෙන් බෙදුවාම 6 2යි. D සමානයි 2යි. දැන් ඔයගොල්ලෝ D වලට දෙකක් මේ සමීකරණයකට ආදේශ කරන්න. A ධන 2යි D සමානයි 7 කියන සමීකරණය පළවෙනි සමීකරණයට D තියෙන තැනට 2 දාන්න. දෙවරක් 2. එතකොට දෙවරක් 2 4යි. එහා පැත්තට යනකොට 4ක් අඩු වෙනවා. උත්තරය කීයද? A සමානයි 3යි. දැන් තේරෙනවද මම මගේ අවසාන ගාන තෝරගත්තේ අපිට මේ වගේ තැනක් ආවොත් කෙලින්ම සමගාමී සමීකරණ දෙකක් ලියාගෙන ඒ දෙක විසඳලා AD දෙක A හා D හොයන්න මේ විදිහට. දැන් ඉතින් A හා D දන්න හින්දා මේ ප්‍රශ්නේ තව එහාට දීර්ඝ කරන්න පුළුවන් නේද අපිට ඕන නම්. මට කියන්න පුළුවන් දැන් A දන්නවා D දන්නවනේ. මට කියන්න පුළුවන් ඕගොල්ලන්ගෙන් 15 වෙනි පදේ කීයද කියලා අහන්න පුළුවන්. එතකොට n වලට 15 දාලා අන්න අර සූත්‍රයේට Aටයි Dටයි n වලට 15 දාලා 15 වෙනි පදේ හොයන්න පුළුවන් නේ. හොඳයි. අද දවසේ ගොඩක් දේවල් කතා කරා. පැයකට ආසන්න කාලයක් ඔයගොල්ලොත් එක්කලා මම සම්මුඛ වුණා. ඉතින් මම අද උගන්වපු දේවල් ඔයගොල්ලෝ ඉතාමත්ම හොඳින් ඉගෙනගෙන හොඳ පෙර සූදානමකින් හිටියොත් අපේ මගේ ඊළඟ වීඩියෝ සමාන්තර ශ්‍රේණී part 2 ඔයගොල්ලන්ට ඉතාමත්ම පහසුවෙන් අවබෝධ කරගන්න පුළුවන් වෙයි. ඒකින්ද මෙම වීඩියෝ ඉතාමත්ම හොඳින් අධ්‍යයනය කරලා සූදානම්ින් ඉන්න. තව දවසකින් හෝ දෙකකින් මගේ සමාන්තර ශ්‍රේණී part 2 වීඩියෝව ඔයගොල්ලන්ගේ අතටපත් වෙයි. ඉතින් සියලු දෙනාටම ගෙන් සමුගන්නට පෙර මම ඔයගොල්ලන්ට කියනවා කාට හරි මේ වෙනතුරු අමතක වීමක් වෙලා තියෙනවා නම් මාගේ YouTube channel එක අර රතු පාට subscribe button එක ඔබලා එන bell icon එකට all දෙන්න. එතකොට මගේ videos ඔයගොල්ලන්ට ශනිකව දැනගන්නට ලැබෙයි notification ඇටියට. එහෙනම් සියලු දෙනාටම සුබම සුබ දවසක් අනාගතයක් ප්‍රාර්ථනා කරමින් මම ඔයගොල්ලන්ගෙන් අදට සමුගන්නවා. ආයුබෝවන්.